actually the COVID situation is very, very serious. We would expect everybody to take all the health guidelines, please exactly follow 100% because of the COVID situation. Thank you very much. เรื่องด้วยสถานการณ์โควิดนะครับซึ่งตอนนี้เนี่ยก็ค่อนข้างแรงนะครับก็ขอให้ทุกท่านนะครับปฏิบัติตามมาตรการนะครับในการป้องกันการติดโรคด้วยนะครับขอบคุณครับอะไร
Please note that after worshipping the flowers and the sticks, we would like the venerable Buddhist bhikkhus to lighten the candles and incense sticks as well as the light the coconut lamps. Thank you very much. ที่เราเอาดอกไม้ไปวางแล้วนะครับก็ทางพระสงฆ์นะครับจะจุดเทียนแล้วก็เทน้ำมันมะพร้าวนะครับก็คือเราให้พระสงฆ์จัดการทุกอย่างให้เรียบร้อยก่อนนะครับแล้วเราค่อยเข้าไปที่
เป็นแบบFor persons to lighten the coconut lamps, the lamps with the coconut oil at the four corners. Mr. Sanjeeva, please start. Then Mr. Ladies, Mr. Prabal, and fourth will be myself. Thank you very much. ลำดับถัดไปจะเป็นการจุดตะเกียงนะครับที่อยู่ที่สี่มุมของต้นโพธิ์นะครับSultan of Wat Vajiramaram has already covered and covered the Bodhi and worshipped the Bodhi with the Buddhist rock with the help of Pra Dr. Ayiratu. ตอนนี้พระครูสุนทรนะครับของวัดวัชรธรรมก็ได้This year we have improved
No need to contribute to watering and for the water. Now we all can for the water. แล้วก็เมื่อเทียบกับปีเมื่อปีที่แล้วนะครับตอนนี้ได้มีการปรับปรุงนะครับตรงส่วนของการเทน้ำนะครับเราไม่ต้องเข้าไปเทให้รอบๆต้นโพอีกแล้วครับเราสามารถจะเทจากบริเวณ
ของวิดีโอหน่อยนะวิดีโอยังไงที่ถ่ายผมไม่ว่าไม่รู้ว่าคุณคุณสัตว์อยู่กับเขาแล้วใช่ป่ะในวัดด้วยนะอันนั้นหนูดูดมาหมดแล้วอยากจะเห็นOpportunity to inform you that the Sri Lankan custom is to worship the Sri Mahabodhi this way with pouring of the water, and we don't see this in Thailand but only in Myanmar. On the Visakha Puja day, we have heard that they are doing this Bodhi Puja with by pouring the water to the Sri Mahabodhi tree or any other Bodhi tree. Please know. ในช่วงวิสาขบูชานะครับที่ประเทศเมียนมาเนี่ยมีพิธีการบูชาต้นศรีมหาโพธิ์โดยการเทน้ำนะครับที่โคนของต้นศรีมหาโพธิ์หรือว่าต้นโพธรรมดาซึ่งก็เราก็จะเห็นในสองประเทศนี้เป็นหลักครับ Now the pouring of water is already complete and we
invite all the venerable bhikkhus to start their next program. Thank you very much. ก็สำหรับพิธีการบูชาต้นศรีมหาโพธิ์ครับในการเทน้ำเนี่ยก็ได้เสร็จสิ้นลงแล้วนะครับก็ในลำดับถัดไปนะครับก็ขอเรียนเชิญพระสาธุรูปนะครับดำเนินที่ทำต่อไปเลยครับเวรมณีสิกขาปะทัง
Vajradhammarama Viharasthane Niyocha Viharadhipati Temple Prakru Santon Amduruan Mahanse Evagema Maha Churalankara Visvidyale Patikacharya Acharya Veliyatte Metteya Amduruan Mahanse Evagema Maha Churalankara Visvidyale Sastravedi Adhyayana Katayutu Ki Niyukta Ambilipitiye Ratnapure Vimala Jyoti Podi Amduruan Mahanse Varapramukha Vat Vajradhammarama Viharasthane Maha Sangharatnaya Siluma Gauraniya Pujaniya Maha Sangharatnaya Avasarai Thai Sri Lanka Sangame Sabhapati Tampat Sanjeeva Edirivikramasurya Mahatmanan Evagena Ima Sangame Samajika Mahatma Mahatmi Varun Evagena Thai Bauddha Pinnatun Sri Lankika Bauddha Pinnatun Silu Dinama Me Isthane Ekrasvi Balapuruttu Anne Itamatna Vatina Adamika Pinkamak Sidhu Kirimatai Visesem Me Pinnatun Silu Dinama Me Avasthave Balapuruttu Anne Ape Anurad Sri Lankave, Aitihasika Anuradhapura Nagare, Ropita Jayasri Maha Bodhin Mahansege, Ankurya, Me Vat Vajradhammarama Viharasthaneta Vadamvagina Vit, Ropane Kota, Vasara Tunak Gatavena Me Avasthave, Me Jayasri Maha Bodhin Mahanse Abhyasa, ඒ වසර තුනක් සපිරීම නිමිත්තෙන් බෝධීන් වහන්සේට කුද සත්කාර කිරීම ගෞරවාදී මහණෙනි යුක්තව බෝධීන් වහන්සේට ගෞරව සම්මාන දැක්වීම ඒ වසර තුනක් ගත වීම සැමරීම මේ පින්වතුන් බලාපොරොත්තු වෙන මේ පින්කමේ ප්‍රධානතම අරමුණ වෙනවා විශේෂයෙන්ම තායිලන්තයේද සියම් දේශයට ශ්‍රී ලංකාවට මේ බෞද්ධ ප්‍රබෝධය සහ බෞද්ධ ප්‍රබෝධය ස්ථාපිත කිරීමේ ප්‍රධානතම නිර්මායක ප්‍රධානතම සලකුණක් හැටියට බෝධීන් වහන්සේ එදා මෙදා තුර ඉතිහාසයේ ආගමික සංකේතයක් වශයෙන් ආගමික සලකුණක් වශයෙන් සුවිශේෂී කාර්යභාරයක් එවගේම සුවිශේෂී සමගතාවය අපේ බෞද්ධ ජන ජීවිතය හා පවත්වාගෙන ඇවිත් බෞද්ධ ලෝකයේ චිරස්ථිතිය සඳහා සුවිශේෂී මෙහෙවරක් ඉෂ්ට සිද්ධ කරන ලද බව අපි හොඳ ආකාරයෙන් දන්නවා. ප්‍රෞඪ ඉතිහාසයකට උරුමකම් කියන ශ්‍රී ලාංකික බෞද්ධ ජනතාව වසර 2000 ගණනක වසර 2000 ගණනක ප්‍රෞඪ ඉතිහාසයක් හා බැඳී පවතින ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ අප දේශයේ රෝපණය කරාට පසුව අප ජන ජීවිතය හා බෞද්ධ සංස්කෘතිය එක්ව ජන විඥානය හා ප්‍රතිපදිතව සාසනික ස්ථාවරත්වය පවත්වාගෙන යාමට ප්‍රධානතම බලපෑම සිදු කරනු ලැබුවා විශේෂයෙන්ම අපේ සංස්කෘතියට ඒ වගේම අපේ කලාවට ඒ වගේම අපේ සාහිත්‍යයට සුවිශේෂී දායකත්වයක් බෝධීන් වහන්සේ හරහා ලැබිලා පවතිනවා එනිසා බෝධීන් වහන්සේ ජන ජීවිතය හා අවියෝජනීය සම්බන්ධතාවකින් ප්‍රතිමණ්ඩිතව ජන ජීවිතය හා සම්බන්ධ වී බෞද්ධ ලෝකයාගේ බෞද්ධ ජනතාවගේ එදිනෙදා ගැටලු විචකණය කිරීමට
ප්‍රාර්ථනා ඉෂ්ට සිද්ධ කිරීමට උවදුරු දුරීකෝත නිවාරණය කිරීමට උපස්තම්භක වූ ප්‍රධානතම ආගමික වස්තුවක් හැටියට අපට හඳුන්වා දෙන්න පුළුවන්කම තිබෙනවා. එදා බුදුරජාණන් වහන්සේ සවැත්නුවර ජේතවනාරාමයේ වැඩ සිටින අවස්ථාවේ ආනන්ද හාමුදුරුවන් වහන්සේ බුදුරජාණන් වහන්සේගෙන් විමසනවා ඔබ වහන්සේ මේ විහාරස්ථානයේ නොමැති අවස්ථාවක උපාසක උපාසිකාවන් විහාරස්ථානයට පැමිණියාට පසුව වන්දනාමාන කිරීමට හඳුන්වා දෙන්නේ බුදුරජාණන් වහන්සේ වෙනුවට උපාසක උපාසිකාවන්ට පුද සත්කාර කිරීමට කුමක් ගැළපෙන්නේ යැයි අසු විමසු අවස්ථාවේ ආනන්ද හාමුදුරුවන් වහන්සේට බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරුණු ලබන්නේ දේශනා කරුණු ලබන්නේ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ අංකුරයක් වඩම්වාගෙන සරත්නුවර ජේතවනාරාමයේ රෝපණය කොට බුදුරජාණන් වහන්සේ නොමැති අවස්ථාවක බුදුරජාණන් වහන්සේ වෙනුවට වන්දනාමාන කිරීමට බෝධීන් වහන්සේ ඒ ස්ථානයේ විහාරස්ථානයේ ජේතවනාරාමයේ තැන්පත් කරනු ලබනවා. අපි දන්නවා අපේ ශාසන ඉතිහාසයේ ආනන්ද බෝධීන් වහන්සේ හැටියට ඒ ජේතවනාරාමයේ රෝහිත බෝධීන් වහන්සේ හඳුන්වා දෙනු ලබනවා. එනිසා බුදුරජාණන් වහන්සේගේ තුන් ලෝකාක තථාගත බුදුපියාණන් වහන්සේගේ ගෞරවාදරයට පාත්‍ර වුණු එවැගේම බුදුරජාණන් වහන්සේගෙන් බුද සත්කාර ලබන ලද බෝධීන් වහන්සේ අපේ බෞද්ධ ලෝකයා බෞද්ධ ජනතාව බෞද්ධ කමට උරුමයක් කියන සියලු දෙනා විසින් ආරක්ෂා කරගෙන ජීවිත පරිත්‍යාගයෙන් ආරක්ෂා කරගෙන අපේ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ සුරක්ෂිත කිරීම සඳහා ශාසනික ස්ථාවරත්වයේ ස්ථාපිත සංකේතයක් හැටියට ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ ආරක්ෂා කිරීම සඳහා ජීවිත පරිත්‍යාගයෙන් ක්‍රියා කරනු ලැබුවා. අපිට එවැනි අවස්ථාවන් අපේ ඉතිහාසයේ අධ්‍යයනය කිරීමේදී අපිට දකින්න ලැබෙනවා. දේවානම්පියතිස්ස රජතුමා බෝධ මහමෙවුනා උයනේ බෝධීන් වහන්සේ රෝපිත කරනු ලැබීමෙන් අනතුරුව දුටුගැමුණු රජතුමා අපේ රාජාංගලියේ බෞද්ධ රජවරුන් සියලු දෙනාම බෝධීන් වහන්සේ තමන්ගේ රාජ්‍යත්වයේ සුරක්ෂිත කිරීම සඳහා ආධාරකත්වයේ ලබා දෙන ප්‍රධානතම දෙයක් හැටියට භාවිත කරනු ලැබුවා. විශේෂයෙන්ම දින ගණන් දින හත එවැගේම මාසේ මාස දෙක මේ ආදී සුවිශේෂී කාල රටවානු වෙන් කරගෙන බෝධීන් වහන්සේට බුදු සත්කාර කරනු ලැබුවා. බෝධීන් වහන්සේගේ වටිනාකම ජනතාවට ඒ පැහැ පෙනීය. ජනතාව බෝධීන් වහන්සේ වටා ඉතිස්සී තමන්ගේ හදවතේ තමන්ගේ ජීවිතේ සියලුම ගැටලු බෝධීන් වහන්සේ ඉදිරිපිට ප්‍රකාශ කරනු ලැබුවා. බෝධීන් වහන්සේ ඒ සඳහා අවශ්‍ය පිහිට සාන්ති ආරක්ෂාව ලබා දෙනු ඇතැයි බලාපොරොත්තු වූ ප්‍රාර්ථනාවක් අපේ ජනතාව තුළ ඇති වුණා. එනිසා බෝධීන් වහන්සේ තමන්ගේ ජීවිතයේ ප්‍රාර්ථනාවන් ඉෂ්ට සිද්ධ කරන ප්‍රධානතම වාහකයෙක් හැටියට සිතාගෙන අපේ බෞද්ධ පින්වතුන් බෝධීන් වහන්සේට බුද සත්කාර ගෞරව සම්මාන දක්වනු ලැබුවා. බෝධීන් වහන්සේගෙන් ආශිර්වාදයලත් අපේ ජනතාව තමන්ට පැමිණ තිබෙන්නා වූ පැමිණෙන්නට තිබෙන්නා වූ සියලුම ග්‍රහ දෝෂ අපලොව දුරු සියලුක්ම නැති කරගෙන දුරු කරගෙන යහපත් සමෘද්ධිමත් වටිනා ජීවිත සෞභාග්‍යමත් ජීවිතයක් ගත කිරීමට අවස්ථ ඉඩ ප්‍රස්තාව ලබා ගන්න ලැබුවා.
එනිසා බෝධීන් වහන්සේ හා ප්‍රතිපදිත අපේ ඉතිහාසය ඒ ඓතිහාසික වටිනාකම වචනයෙන් කියා නිම කරන්නට පුළුවන්කමක් නැහැ. එනිසා බෝධීන් වහන්සේගේ වටිනාකම පිළිබඳව බෝධීන් වහන්සේගේ අගය පිළිබඳව බෝධීන් වහන්සේ තම ජීවිතේට කෙතරම් සබඳියාවක් සබලතාවයක් පවතිනවාද යන්න තියෙන එක පිළිබඳව අවබෝධයෙන් මේ වසර 3කට පමණ ඉහතදී මේ අවස්ථා මේ ස්ථානයේ රෝපණය කරලද ඒ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ සුරක්ෂිතතාව සඳහා අපේ වත් වජිර ධම්ම විහාර වත් වජිර ධම්මාරාම විහාරස්ථානයේ විහාරාධිපතින් වහන්සේ වන ප්‍රාකෘව සොන්චා හාමුදුරුවන් වහන්සේ එවැගේම ප්‍රාකෘව සොන්තෝ හාමුදුරුවන් වහන්සේ ප්‍රධාන හාමුදුරුවන් වහන්සේලා එවැගේම ඒ දායක සභාවේ දායක පින්වතුන් විශේෂයෙන්ම වජිරපොන් රදොන් සිද්ධිමත් මහත්මානම් එවැගේම මොන්තොන් මහත්මානම් විශාල දායකත්වයක් ලබා දෙමින් ඒ කටයුතු කරනු ලැබුවා. එනිසා බෝධීන් වහන්සේට විහාරස්ථානයෙන් එවැනි දායකත්වයක් ලබන අතරේම අපේ ලේවලට අපේ ජීවිතයට අපේ හදවතට බැඳිලා තිබෙන බෝධීන් වහන්සේ සුරක්ෂිතය කිරීම සඳහා ශ්‍රී ලාංකේය ලංකාව පිළිබඳව තම ජාතිය පිළිබඳව තම සංස්කෘතිය පිළිබඳව හැඟීමක් තම ලේ තුළ රත් වෙන ලේ තුළ තිබෙන අපේ ශ්‍රී ලාංකික ජනතාව ඒ ශ්‍රී ලංකා සංගමයේ නියෝජනය කරන සංජීව මහත්මානම් සංජීව ඉදිරිවික්‍රමසූරිය මහත්මානම් ලාල් සිල්වා මහත්මානම් සිසිර මෙන්ඩිස් මහත්මානම් ප්‍රභාත් විමලරත්න මහත්මානම් රජික වික්‍රමසිංහ මහත්මානම් මේ ආදී පින්වතුන් සියලු දෙනාම ඒ ශ්‍රී ලංකා සංගමයේ සමාජික සමාජිකාවන් සියලු දෙනාම ඒ වගේම මේ අවට ඒ වගේම මේ සතර දිසාවේ මේ සියම් දේශයේ රාජකාරී කටයුතු කරමින් තමන්ගේ ජීවන උපාය ජීවන මාර්ගය කටයුතු රාජකාරී කටයුතු කරගෙන යන අපේ පින්වතුන් ශ්‍රී ලාංකික පින්වතුන් සියලු දෙනාම මේ බෝධීන් වහන්සේ සුරස්සිත කිරීම සඳහා තමන්ට හැකි ආකාරයෙන් දායකත්වයේ ලබා දෙමින් ගෞරව සත්කාර බුද සත්කාර ඒ පූජා ඉතාමත්ම අභිමානයේ යුක්තව පෞද්ගල වසර තුනක කාලය තුළ පවත්වනු ලැබුවා. එනිසා අපි දන්නවා ඉතාමත්ම දුර්ලභ මනුෂ්‍යාත්ම භාවයක් ලබා ගත්ත අපි හොඳ නරක අවබෝධ කරගෙන උසස් මානසිකින් ජීවත් වෙන සුවිශේෂී සත්ව කොට්ටාසයක් වන මිනිසා මේ උත්තරීතර මේ ලෝකයේ වටිනාම දහමකට උරුමකම් කියන බුදු දහමට බෞද්ධ දර්ශනයට උරුමකම් කියන අප පින්වතුන් සියලු දෙනාම විශේෂයෙන් මේ සියම් දේශය අපි දන්නවා දොළොස්වෙනි ධාතුන්ගේ සියවස් වලදී අපේ පෙරටෙහි ආගමික සමදිතාව ස්ථාපිත කිරීම සඳහා ශ්‍රී ලාංකික භික්ෂුන් වහන්සේලා ඒ සුගෝදාය රාජධානී අවධියේදී රම්පම්හැම් රජතුමාට අවවාද අනුශාසනා ලබා දෙමින් මේ දහයි බෞද්ධ ජනතාව තුළ ආධ්‍යාත්මික ඒ ගුණවතාවන් වර්ධනය කර ගැනීමට සාංස්කෘතික ගුණවතාවන් වර්ධනය කර ගැනීමට ආගමික පසුබිමක් ලබා දෙමින් ඒ ලංකා වංශය ආරම්භ කරමින් එවැගේම ඒ ශාස්ත්‍රීය කටයුතු සඳහා සෝතප්ප මානවීය වැනි ග්‍රන්ථ නිෂ්පාදනය කිරීමට අවශ්‍ය මාර්ගෝපදේශනත්වය ලබා දෙමින් අප අතර පැවතින ඒ සුහද සබඳතාවය සුරක්ෂිත කිරීම අපේ වගකීම හැටියට තේරුම් ගත්ත අපේ බෞද්ධ ජනතාව අපිට එවැනි ඉතිහාසික හා සබඳතු ඓතිහාසික සබඳතාවය මිත්‍රත්වයක් අප දෙරට ඒ පවතිනවා. මේක අපේ බෞද්ධ තේරවාදී බෞද්ධ සම්ප්‍රදාය සුරක්ෂිත කරන අපේ දෙරට ඒ අපේ භික්ෂූන් වහන්සේලා ඒ වගේම දායක දායකා පින්වතුන් සියලු දෙනාම මේ පිළිබඳව අවබෝධයෙන් කටයුතු කරනු ලබනවා. එනිසා ජාතික හා ආගමික වටිනාකමකින් යුක්ත මේ සංස්කෘතික ආගමික ප්‍රවාහය සුරක්ෂිත කිරීම ප්‍රධානතම සංකේතයක් ඇටියට
සංකේතාත්මක අවස්ථාවක් ඇටියට මේ බෝධීන් වහන්සේ අරබයා පුද සත්කාර කරමින් පූජා සත්කාර කරමින් කටයුතු කිරීම ඉතාමත්ම ප්‍රශංසනීයයි. එනිසා මේ පින්වතුන් බෝධිය පිළිබඳව බෝධියේ බෝධීන් වහන්සේ හා ප්‍රතිපදිත සබඳලු සාහසුතික වටිනාකම පිළිබඳව අවබෝධයෙන් කටයුතු කරනු ලබනවා. එනිසා බෝධීන් වහන්සේ කෙරෙහි ශ්‍රද්ධාව භක්තිය ඇති කරගෙන තමන්ගේ චිත්තාභ්‍යන්තරයේ ඇතිවෙන්නා වූ විශේෂයෙන්ම සිත කය වචනේ කියන තුන්දොර ඉක්මවාගෙන හිතේ සංවරයක් ඇති කරගෙන කයේ සංවරයක් ඇති කරගෙන වචනේ සංවරයක් ඇති කරගෙන බුද්ධ රත්නේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි ධර්ම රත්නේ කෙරෙහි සංඝ රත්නේ කෙරෙහි ශ්‍රද්ධාවක් භක්තියක් ඇති කරගෙන ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ කෙරෙහි ශ්‍රද්ධාවක් භක්තියක් ඇති කරගෙන ඒ තමන්ගේ සිතේ ඇතිවෙනා වූ ප්‍රසන්න වූ පිරිසිදු සිතුවිලි ධාරාව හිතේ තැන්පත් කරගෙන බෝධි පූජාව ආරම්භ කිරීම සඳහා සූදානම්. මේ ගාථාවන් මාගේ වාසපත් කීවට පසු කියන්න. මහා බෝධි මහරජා ජලදානේන දේසදා සබ්බේතියෝ විවච්ඡන්තු Ketu danena te sa.
Bodhi Rajanam.
อาสวัคคยาวหังโหตุ
ตสัพพะกาโลอยังวตันตาปริตตธัมมะสัพพะกาโลอยังวตันตานะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะนะโมตัสสะภะคะวะโตอะระหะโตสัมพุทธัสสะนะโมตัสสะภะคะวะโตอะระหะโตสัมพุทธัสสะอิติปิโสภะคะวะอะระหังสัมมาสัมพุทโธCharana sampanno sugato lokavidu anuttaro purisa dhammacarati sattā deva manussānaṁ buddho bhagavāti svāttā dhammo sambhittiko akāliko ehi pasiko gopanaiko bhaktattam veditabbo rinyo supadipanno bhagavato sāvaka buddhupadipanno bhagavato sāvaka sangho jāya bhagavato sāvaka sangho samīci patipanno bhagavato sāvaka sangho.Chattāri purisa yugāni Atta purisa kukkala Esa bhagavato sāvaka sangho Kāhuneyo Kāhuneyo Dakkineyo Anjali paraniyo Anuttaraṁ kunyam Yendam lokasāti Etena
Bandhava Aneka Antara
අවසානයේ සමාජික මහත්මා කීවරුන් වන විශේෂයෙන්ම අපේ ලාල් මහත්මානම් සිසර වෙන්ඩිස් මහත්මානම් ප්‍රභා තිමල රත්න මහත්මානම් රජික වික්‍රමසිංහ මහත්මානම් ඒ වගේම අක්‍රම් සරූප් මහත්මා විශේෂයෙන්ම කමිනි මේ ආගමික කටයුතු වල සහභාගී වූ පින්නතුන් සඳහා ආහාර සම්පාදනය කරනු ලැබුවා එනිසා මේ අවස්ථාවේ අපේ සංජීව මහත්මානම් ප්‍රධාන ඒ පින්නතුන් සියලු දෙනාටම මේ කටයුත්ත සාර්ථක කර ගැනීම සඳහා අපේ ශ්‍රී ලංකා සංගමයේ පින්නතුන් ඒ වගේම අපේ තායි බෞද්ධ පින්නතුන් සියලුම ශ්‍රී ලාංකික පින්නතුන් මේ සියලු දෙනාම මේ අවස්ථාවට සහභාගී වුණා මේ ආගමික වසර තුනක් ගත වෙන මේ අවස්ථාවේ අපේ බෝධීන් වහන්සේට මේ ස්ථානයේ රෝපණය කරනු ලැබීමෙන් අනතුරුව අපි නිරන්තරයෙන්ම බුදු සත්කාර සම්මාන පවත්වනු ලැබුවා. එනිසා මේ අවස්ථාව හොඳට ලස්සනට සිද්ධ කරගන්නට වත් වජිර ධම්මාරාම විහාරස්ථානයේ විහාරාධිපතින් වහන්සේ වන ප්‍රකෘ සංචායේ ආම්දුරන් වහන්සේ ඒ වගේම මේ ස්ථානයට වැඩම කරවා දාල ප්‍රකෘ සන්තන් ආම්දුරන් වහන්සේ ඒවා වහන්සේ ප්‍රධාන වත් වජිර ධම්මාරාම විහාරස්ථානයේ ආම්දුරන් වහන්සේලා ඒ වගේම අපේ කාරුණික ආදරණීය ගිරියරන් අද දිනේ විශේෂ කටයුතු රහසක් ඉදිරියේදී නපුංසකෝ රාජ මහා විහාරාදී වාසී අපේ මහා චුල්ලංකාර විශ්වවිද්‍යාලයේ කතිකාචාර්ය ආචාර්ය අපගේ කල්යාණ මිත්‍ර දෙලියත්තේ මෙත්තේ යහම්දුරුවන් වහන්සේ මේ ස්ථානයට වැඩම කරනු ලැබුවා. ඒ වගේම අපේ විශ්වවිද්‍යාලයේ අධ්‍යයන කටයුතු නියුක්ත රත්නපුරේ විමලජෝති යහම්දුරුවන් වහන්සේ මේ ස්ථානයට වැඩම කරනු ලැබුව නිසා මේ පින්කම හොඳට ලස්සනට සිදු කර ගැනීම සඳහා පූජනීය ගෞරවනීය මහා සංඝ රත්නයේ මේ ස්ථානයට වැඩම කරනු ලැබුවා. ඒ වගේම අපේ පින්වතුන්ද මේ කටයුත්ත සාර්ථක කර ගැනීම සඳහා අපේ තායි බෞද්ධ පින්වතුන් විශාල සහයෝගයක් ලබා දුන්නා. ඒ වගේම ශ්‍රී ලාංකික බෞද්ධ පින්වතුන් සියලු දෙනා මේ කටයුත්ත සාර්ථක කර ගැනීම සඳහා ඒ ශ්‍රී ලංකා සංගමයේ සභාපතිතුමා ප්‍රධාන මහත් මහත්මීවරුන්ට සුවිශේෂී දායකත්වයක් ලබා දුන්නා. ඒ නිසා අපේ පින්වතුන් මේ කුසල ක්‍රියා විතාමත් කුසල සිද්ධියට සිද්ධ කරනු ලැබුවා. ඒ අනුව අපි මේ අවස්ථාවේ සිහිපත් කරන්නට ඕන අපේ බෝධීන් වහන්සේ සුරක්ෂිත කර ගැනීම සඳහා විශාල දායකත්වයක් ලබා දුන් අප ශ්‍රී ලංකා සංගමයේ උපසභාපති ධූර තැන්පත් සිටිය තිලක් ධර්මසේන මහත්මයා මේක දින කීපයකට ඉහතදී අප අතරින් සදහටම වෙන්නේ ගියා. එතුමා අපේ ඉතාමත් හෘදවේදීත්වයෙන් යුතුව මේ අවස්ථාවේ සිහිපත් කරන්නට ඕන. ඒ අපේ මතකයි වසර දෙකක් ගත වෙන අවස්ථාවේ මේ ස්ථානයේ එතුමා මේ උත්සවය සංවිධානය කටයුතු කරන ලැබුවා. එතුමා විශාල සහයෝගයක් මේ කටයුතු සඳහා ලබා දුන්නා. තිලක් ධර්මසේන මහත්මයා ඉතාමත්ම භක්තිමත්ව ඉතාමත්ම ශ්‍රද්ධාවන්ත ශාසන මහාමකත්වයෙන් යුක්තව කටයුතු කරන ලැබූ බෞද්ධ පින්වතෙක් බව අපි මේ අවස්ථාවේ සිහිපත් කරන්නට ඕන. ඒ නිසා අපේ තිලක් ධර්මසේන මහත්මයාණන් ඒ වගේම අපේ මේ ස්ථානයේ සහසම්බන්ධ වුණු අපේ පින්වතුන්ගේ නමින් මිය පරලෝ ගිය යම්කිසි නාතිවරයෙක් අභෞව්‍ය ස්ථානයේ ඉවසෙත් නම් මේ පින්පෙත් අනුමෝදන් වේවා සබදින් සබදරපත් වේවා. ඒ තිලක් ධර්මසේන මහත්මයාණන් ප්‍රධාන අපේ පින්වතුන් නමින් මිය පරලෝ ගිය සියලුම ඥාතිවරු මේ පින්පෙත් අනුමෝදන් වේවා අනුමෝදන් වේවේ. බුද්ධාරතුමන් වහන්සේලා නිදී සනසේ පැමිණ වදාළ සාන්ත සුඛ ලක්ෂණ අමෘත මහා නිර්වාණ සම්පත්‍ය ලබා ගනිත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම අපේ පින්වතුන් සියලු දෙනාම විශේෂයෙන්ම ගෞරවනීය මහා සංඝ රත්නය සඳහා ඒ පරිස්කාර පූජා කිරීමට සූදානම පවතිනවා. මේ අවස්ථාවේ සිත කය වචනය කියන තුන්දර හික්මාගෙන දාන සීල භාවනාමය තුන් ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාවන් සිද්ධ කරගත්තා. ඒ අනුව මේ අවස්ථාවේ කල්පනා කරගන්නට ඕන අපි විශාල කුසල සම්භයක් මේ අවස්ථාවේ සිද්ධ කරගන්න ලැබුවා. මේ බෝධීන් වහන්සේ අභියසදී මේ විශේෂ ආගමික කටයුත්ත සිදු කිරීමේ අපේ චිත්ත සංතානය
ප්‍රීතිමත් ස්වභාවයක ප්‍රීතියට පත් වී සිටිනවක් පිළිෙන අවස්ථාවක් ඒ නිසා අපේ පින්වතුන් සියලු දෙනාටම ඇති වෙන්නට තිබෙනා වූ ඇතිව තිබෙනා වූ සියලුම ග්‍රහදෝෂ අපල උදුරු සියල්ලක්ම දුරේ වූත නිවාරණය වේවා තුනුරුවන්ගේ ප්‍රීත ආශිර්වාදය ලැබේවා ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ ආශිර්වාදය ආරක්ෂාව ලැබේවා අප සියලු දෙනාටම කරන කියන රැකී ආරක්ෂා සියලු කටයුත්තක්ම සාර්ථකව කිරීමට සත්‍ය ධෛර්ය වාසනා උදා වේවා අවසානයේදී මේ පින්පෙත්වල බලයෙන් අප සියලු දෙනාටම ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් වූ නිර්වාණ සම්පත්‍ය සාක්ෂාත් කර ගැනීම සඳහා මේ සියලු කුසල සම්භාර ධර්මයන් හේතු වේවා වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම මේ ස්ථානය ඒ වගේම අප ජීවත් වන ස්ථාන අපේ ගෙවල් දොරවල් ආරක්ෂා කරන්නා වූ සම්යබ්දෘෂ්ටික දේවතාවුන් වහන්සේලා වෙත්නම් දෙවියෝ මේ පින්පෙත් අනුමෝදන් වේවා දෙවියන්ගේ දිව්‍ය තේජස දිව්‍ය වහිනේ වඩා වර්ධනය කරගනිත්වා දෙවියෝ ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් වූ නිර්වාණ සම්පත්‍ය ලබා ගනිත්වා දෙවියන්ගේ පිහිට ආරක්ෂාව අප සියලු දෙනාට ලැබේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා ค่ะเลย
วางกับผ้าวางกับผ้าแต่ว่า
จ้าตรัสรู้ซึ่งความสำคัญแห่งแรกแล้วก็เมื่อพระพุทธเจ้าไปที่เสด็จไปที่วัดต่างๆพระอานนท์ก็ถามต้นพระพุทธเจ้าว่าจะใช้อะไรเป็นสัญลักษณ์เป็นตัวแทนพระสัมเดสัมมาสัมพุทธเจ้าพุทธเจ้าแนะนำพระอานนท์ว่าให้ใช้ต้นสีมาโพให้ผู้ต้นสีเมียโพเป็นสัญลักษณ์เป็นตัวแทนแห่งพระสัมมาสัมพุทธเจ้าซึ่งเป็นที่มาของการนำต้นสีมาโพเป็นตัวแทนเป็นสัญลักษณ์แห่งพระสัมมาสัมพุทธเจ้าเป็นต้นมาแล้วก็เมื่อพระศาสนามายาประเทศศรีลังกา236ปีหลังจากพระพุทธเจ้าปรินิพพานในขณะนั้นยังไม่มีการปั้นพระพุทธรูปเป็นตัวแทนของพระพุทธเจ้าในสมัยนั้นในสมัยที่พระเจ้าประสงค์มหาราชสร้างเจดีย์มากมายก็ใช้สัญลักษณ์แห่งต้นสีมาโพเป็นตัวแทนเป็นสัญลักษณ์แทนองค์สมเด็จพระสัมมาสัมพุทธเจ้าซึ่งเป็นที่มาของการใช้ต้นสีมาโพเป็นสัญลักษณ์แห่งสมเด็จพระสัมมาสัมพุทธเจ้าเป็นต้นมาซึ่งเมื่อพระพุทธศาสนาไปยังประเทศศรีลังกาจากบังกลาเมืองจากเมืองพุทธคยาในสมัยที่อโศกมหาราชทรงปกครองเมืองมคธในสมัยนั้นพระมหินทเถระที่นำพุทธศาสนาไปยังประเทศศรีลังกาก็ได้นำการใช้ต้นสีมาโพเป็นตัวแทนเป็นสัญลักษณ์แห่งพระสัมมาสัมพุทธเจ้าไปยังประเทศศรีลังกาซึ่งเป็นที่ความเป็นมาของการที่พบชาวพุทธทำให้ถึงชาวพุทธประเทศศรีลังกาให้ความสำคัญตัวต้นสีมาโพมากนะก็เพราะด้วยประกาศนี้ว่าในสมัยที่พระพุทธเจ้าพระพุทธศาสนาเข้าไปยังประเทศศรีลังกาในสมัยนั้นยังไม่มีการสร้างหรือปั้นพุทธรูปเป็นตัวแทนของพุทธเจ้าแต่ว่าใช้ต้นสีมาโพเป็นตัวแทนของพุทธเจ้าก็นำไปยังประเทศศรีลังกาแล้วก็จากนั้นเมื่อต้นสีมาโพไปนำไปโดยพระเจ้าพระสังฆมิตาเถรีพระภิกษุณีซึ่งเป็นพระภิกษุณีเป็นน้องสาวของพระมหินทเถระก็นำไปปลูกที่เมืองนรราชปุระประเทศศรีลังกาก็ได้ชาวศรีลังกาเกิดความศรัทธาแล้วดูแลต้นสีมาโพเป็นอย่างดีก็ปกปักษาไม่ให้ใครมาทำลายหรือว่าไม่ให้ต้นไม้ต้นนั้นตายไปซึ่งด้วยเหตุนี้ต้นสีมาโพที่อยู่ในเมืองอนุราชปุระในทุกวันนี้ก็เป็นต้นเดิมที่ไปจากประเทศพุทธคยาจากประเทศอินเดียจากพุทธคยาไปปลูกต้นแรกก็จะทำให้ต้นสีมาโพที่อยู่เมืองอนุราชปุระเป็นต้นสีมาโพที่เก่าแก่ที่สุดในโลกที่มีอยู่จนถึงปัจจุบันนี้เพราะว่าโดยที่เราทราบกันต้นพุทธคยาที่อยู่ในประเทศอินเดียที่อยู่ในปัจจุบันก็เป็นต้นที่3เพราะว่ามีการทำลายเป็นครั้งเป็นคราวมีการละเลยไม่มีใครดูแลทำให้ต้นไม้ตายเป็นบางครั้งก็ทำให้ต้องมีการนำต้นสีมาโพมาปลูก2-3ครั้งแต่ว่าต้นสีมาโพที่อยู่ประเทศศรีลังกาตั้งแต่ที่นำไปปลูกที่เมืองราชปุระก็คงอยู่ถึงทุกวันนี้โดยไม่มีถูกไม่ได้ถูกทำลายหรือโดยไม่ได้ตายก็เป็นที่ว่าทำไมถึงต้นสีมาโพที่ประชาชนชาวพุทธถึงให้ความสำคัญกับต้นสีมาโพที่ประเทศศรีลังกามากกว่าต้นสีมาโพที่พุทธคยาทำไมต้องนำต้นสีมาโพจากศรีลังกามาปลูกที่ประเทศไทยทำไมไม่นำต้นสีมาโพที่จากพุทธคยามาปลูกเพราะว่าโดยเหตุผลที่ดังกล่าวมานี้แล้วก็ในวันนี้โดยสมาคมชาวศรีลังกาแห่งประเทศไทยโดยการนำของคุณชันชีวะก็ได้ดำริคิดที่จะมาร่วมตัวกันบูชาต้นสีมาโพเพื่อระลึกถึงวันที่3ครบรอบ3ปีจากปลูกต้นสีมาโพในแห่งนี้แล้วก็ได้บูชาเป็นที่เรียบร้อยแล้วแล้วก็โดยบุญกุศลที่
สวดมนต์ไหว้พระในวันนี้ขอให้พวกเราทุกคนมีสุขภาพพลานามัยแข็งแรงที่สิ่งใดประการใดขอให้สมหวังดังปรารถนาทุกประการเถิดในที่สุดขอให้เราทุกๆคนได้บรรลุประสบพระนิพพานด้วยเถิดแกไปอ่ะเดี๋ยวรู้ใช่คืออ่ะตัวใหญ่